සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Learn German with Sinhala මගේ YouTube channel එකත් එක්ක. අද ඉඳන් අපි ජර්මන් භාෂාව දැන් සිංහලෙන් ඉගෙන ගන්නයි යන්නේ. ඉතින් අපි අද පළවෙනි පාඩම පටන් ගනිමු. Lektion 1. ඒ කියන්නේ පළවෙනි පාඩම. අපේ පළවෙනි පාඩම තමයි Begrüßungen. ඒ කියන්නේ ආචාර කිරීම. greetings සුබ පැතුම් වගේ අදහසක්. අපි පාඩම බලමු. හලෝ කියන්නේ හෙලෝ කියන එකට. ඒක ප්‍රොනවුන්ස් කරන්නේ හෙලෝ නෙවෙයි හලෝ. ජර්මනියේ සාමාන්‍යයෙන් වැඩිපුර පාවිච්චි වෙන්නේ මේක. හැමෝම වගේ පාවිච්චි කරන greetings එකක් තමයි හලෝ කියන්නේ. ඊළඟ එක තමයි guten tag. මේකත් සාමාන්‍යයෙන් බොහෝ ලෙස පාවිච්චි කරන එකක්. මේක දවසේ ඕනම වෙලාවකට පාවිච්චි කරන්න පුළුවන්. මේක guten tag කියන්නේ සුබ දවසක් කියන එක. ඊළඟ එක තමයි guten morgen. ඒ කියන්නේ සුබ උදෑසනක්. මේක අපිට උදෑසන කාලයේදී කෙනෙක්ට ආචාර කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ එක තමයි guten abend. ඒ කියන්නේ guten evening කියන එක. මේකට අපිට සුබ දහවලක් ලෙස පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ එක තමයි guten Nacht. guten Nacht කියන්නේ සුබ රාත්‍රියක්. මේක අපි පාවිච්චි කරන්නේ කෙනෙක් හමු වෙලා ඔහුගෙන් සමුගන්න අවස්ථාවේදී සහ නිින්දට යනකොට. රාත්‍රියේ කාලේ කෙනෙක් හමු වුණ ගමන් අපි guten Nacht කියන්නේ නැහැ. ඔහුගෙන් වෙන් වෙන මොහොතේදී තමයි අපි guten Nacht පාවිච්චි කරන්නේ. ඊළඟ එක තමයි choose. මේක වැඩි වශයෙන් පාවිච්චි කරනවා. ඒ කියන්නේ bye කෙනෙක්ගෙන් සමු ගන්නකොට ගොඩක් පාවිච්චි කරන්නේ choose කියන එක. ඒක සාමාන්‍යයෙන් පාවිච්චි කරන දෙයක් ගොඩක්. auf Wiedersehen. ඒ කියන්නේ see you again. අපි නැවත හමු වෙමු. මේකත් normally සාමාන්‍යයෙන් ගොඩක් පාවිච්චි කරන එකක්. auf Wiederhören. auf Wiederhören කියන්නේ auf Wiedersehen කියන වගේ bye කියන අදහස. මේක අපි පාවිච්චි කරන්නේ ටෙලිෆෝන් එකෙන් ඇමතුමක් ලබාගෙන අවසන් කරාට පස්සේ තමයි auf Wiederhören පාවිච්චි කරන්නේ. ඊළඟ එක bis bald. ඒ කියන්නේ see you soon. අපි නැවත හමු වෙමු. එහෙම පාවිච්චි කරනවා. bis später. see you later. අපි පසුව හමු වෙමු. bis später කියන්නේ ඒක. අද දවසේ අපි කතා කරපු ආචාර කිරීම සමරි එකක් පැත්තට අපි කතා කරේ hallo, guten Tag, guten Morgen, guten Abend, gute Nacht, tschüss, auf Wiedersehen, auf Wiederhören, bis bald, bis später කියන ආචාර කිරීම. ඒ කියන්නේ ඒව තමයි සාමාන්‍යයෙන් ජර්මනියේ යූස් වෙන දේවල්. මේවා හැම භාෂාවකම වගේ සාමාන්‍යයෙන් යූස් වෙන්නේ මේවා. අදට අපි පාඩම අවසන් කරනවා. ඩංක